ලෝක සිතියමෙන් ලංකාවම අතු ගාලා දානවා කියපු විජේගේ කතාව. තමිල් නාඩුවේ මීළඟ මහ ඇමති වෙන ජෝසප් විජේ චන්ද්‍රසේකර හෙවත් තලපති විජය කියන්නේ කවුද? 1974 උපත ලබන 51 හැවිරිදි විජේ ළමා නළුවෙකු ලෙස සිනමාවට පිවිසියත් ප්‍රධාන පෙළේ චිත්‍රපටයකට සම්බන්ධ වෙන්නේ 1992 දී. ඉන්පසු දකුණු ඉන්දියාවේ සුපිරි තරුවක් බවට පත්වන විජේ 1999 සංගීතා සමග විවාහ වෙනවා. 2024 දී දේශපාලනයට පිවිසෙන විජේ රඟපෑ අවසාන චිත්‍රපටය ජනනායකන්. ඉන්පසු මෙවර පැවති තමිල්නාඩු මැතිවරණයට TVK පක්ෂයෙන් ඉදිරිපත් වන විජේ ආසන 108ක් දිනාගෙන මීළඟ මහ ඇමති වීමට සූදානම් වෙනවා. දකුණු ඉන්දියාවෙම සුපිරි තරුව තලපති විජේ තමිල් නාඩුවේ මීළඟ මහ ඇමති වීම ලංකාවට කෙසේ බලපාවිද? අපි විමසිලිමත්ව බලා සිටිමු.